ඉතින් ඔයාව සාදරයෙන් පිළිගන්නවා SLEDU YouTube channel එකෙන් තවත් අලුත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔයගොල්ලෝ Windows පාවිච්චි කරද්දී මුලින්ම Windows කියන operating system එක එහෙම නැත්නම් Linux කියන operating system එක ඔයාගේ කම්පියුටරේට මුලින්ම install කරගන්න ඕනේ. ඉතින් මේ install කරගනිද්දී අපිට බෙහෙවින්ම වැදගත් වෙනවා bootable pendrive එකක් එහෙම නැත්නම් bootable CD එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ bootable pendrive එකක් හදාගන්න විදිය. ඉතින් මම පල්ලෙහා description එකේ දාලා තිනවා මේකට අදාළ සියලුම links. ඒවයින් ගිහලා ඔයාලට පුළුවන් මේ අදාළ apps software download කරගන්න. ඉතින් ඔයා තාමත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් රතු පාට subscribe button එක ඔබලා ඒ ළඟ තියෙන bell icon එකත් ඔබන්න. ඔයාට අතපසු වෙච්ච වීඩියෝ එහෙම නරඹන්න තියෙනවා නම් ඉහළ i අකුර click කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ bootable pendrive එක හදාගන්නේ කියලා ඉවරලා. ඉතින් මම අද කතා කරනවා කොහොමද Windows වලට මේ bootable pendrive එක හදාගන්නේ. ඒ වගේම Linux වලට කොහොමද මේ bootable pendrive එක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම අපි කරගන්න ඕනේ Rupus කියලා application එකක් තියෙනවා. ඉතින් මේ Rupus කියන application එක ඔයා download කරගන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ site එක හරහා තමයි ඔයාලට මේ Rupus කියන application එක download කරගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා description එකේ ඒකේ link එක දානවා. ඊට පස්සේ Linux හරි Windows හරි iOS ෆයිල් එක download කරගන්න ඕනේ. ඉතින් ඒකේ link උත් මම පළල description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ හරහා ගිහලා download කරගන්න. ඊට පස්සේ ඔයාගේ his pen drive එකක් ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම format කරපු pen drive එකක් අරගෙන මේ අදාළ කම්පියුටරේට නැත්නම් laptop එකට ඔයා connect කරගන්න. ඉතින් මේ Rupus හරහා application එක on කරගන්න. application එක on කරගත්තයින් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් boot selection කියලා ඉවරලා කොටසක්. ඉතින් ඒකේ දකුණු අත පැත්තේ තියෙනවා select කියලා. ඉතින් ඔයා select කළා ඔයා download කරගත්තු iOS file එක ඒකට ලබා දෙන්න. ඉතින් මම මුලින්ම Windows වල මේක කරලා පෙන්නන්නම්. ඉතින් මම දැන් Windows file එක select කරනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් උඩින්ම device කියලා දෙනවා. ඉතින් ඒකෙන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයා connect කරපු pen එක තියෙනවා මේ device එක විදිහට. ඉතින් මම කිසිදු වෙනසක් නොකර start කියන බටන් එක ඔබනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Windows bootable pendrive එක හැදෙන ආකාරය. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ready කියලා ඉවරලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක හරහා එහෙම නැත්නම් මේ bootable pendrive හරහා ඔයාලට අලුතෙන් Windows boot කරන්න. සාමාන්‍යයෙන් මේක කරන්න සාමාන්‍ය විනාඩි 20ක 25ක වගේ කාලයක් යනවා. ඉතින් ඔයාගේ පරිගණක ස්පීඩ් එක මත මේක රඳා පවතිනවා. ඉතින් දැන් මම පෙන්නන්නේ Linux කොහොමද bootable කරන්න කියලා ඉවරලා. ඉතින් කලින් වගේම disk ගිහලා Linux OS එක ISO image එක select කරගන්න. ඉතින් මම මේකේ type එක මාරු කරගන්නවා GPT කියන type එක විදිහට. ඒ විදිහට මාරු කරලා ඉවරලා මේක නැවතත් start කියන බටන් එක ලබා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊටම පහසුවෙන් මේකත් හැදෙනවා. ඉතින් මේකෙත් ආයෙම ready කියලා ආවෙන් පස්සේ ඔයාලට පුළුවන් Linux boot කරගන්න මේ විදිහට. ඉතින් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් අපේ channel එකත් එක්ක එකතු වෙන රතු පාට subscribe button එක ඔබලා ඒ ළඟම තියෙන bell icon එක ඔබන්න. අදට ගිහින් එන්න අපි SLEDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.